ඉපදීම කියන්නේ හුස්ම ගන්න ලැබුණු පළවෙනි දවස නෙවෙයි. ඉපදීම කියන්නේ ඔයාටම කියලා වෙන්කරපු සීට් එකක කාටවත් කොපි කරන්න බැරි ඔයාටම ලැබුණු යුනික් අවස්ථාවක්. ඉපදෙනකොට අපි එන්නේ හිස් අතින් කිව්වට ඒක බොරුවක්. මොකද ඔයා මේ ලෝකෙට එන්නෙම උණුසුම හුස්ම විශ්වයේ අපූරු වටිනාකමකුත් එක්ක. අපි ඉපදෙන්නේ දිනන්න. ජීවිතේ අරමුණු පිටපතකට ලියලා දීපු එකක් නෙවෙයි. ඔයා ඔයාව හොයනකොට, ඔයාව නිර්මාණය කරගන්නකොට, ඔයා ඔයාටම පළඳවන දෙයක් තමයි ජීවිතේ අරමුණු කියන්නේ. අපි ඉපදෙන්නේ අනිත් හැමෝම යන පාරේ යන්න නෙවෙයි. මුදල් හොයලා, ගෙවල් හදලා මැරිලා යන එක නෙවෙයි ජීවිතේ. අපේ හැකියාව, අපේ හඬ, අපේ විලාසිතාව, අපේ කතාව ලෝකෙටම එක් කරන්නයි අපි ඉපදෙන්නේ. ඉතින් ඉපදීම කියන්නෙම බරක් නෙවෙයි අවස්ථාවක්.